සාදු අපි කවුරුත් එකටම තෙරුවන් වන්දනා කරමු. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්ම සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ එහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතම්බෝ විඤ්ඤෝහිති සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ස්වාමීති පටිපන්නෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යෝගානි අට පුරිස පුක්ඛලා ඒස භගවතෝ ශාවක ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙතං ලෝකස්සාති විපස්සිස්ස නමත්තෝ චක්කුමන්තස්ස සිරීමතෝ සිකිස්සපි නමත්තෝ සබ්බ භූතානුකම්පිනෝ වෙස්ස බුස්ස නමත්තෝ නහත කස්ස තපස්සිනෝ නමත්තු කකුසන්දස්ස මාරසේනා පමත්තිනෝ කෝනාගමනස්ස නමත්තෝ බ්‍රාහ්මනස්ස උසීමතෝ කස්සපස්ස නමත්තෝ විප්පමුත්තස්ස සප්පදී අංගීරසස්ස නමත්තෝ සක්කේ පුත්තස්ස සිරීමතෝ යෝ ඉමන් ධම්ම මදේසේසි සබ්බ දුක්ඛා පනෝදනං යේ චාපි නිබ්බුතා ලෝකේ යතා භූතං විපස්සිසෝ තේජනාපි සුනා මහන්තා වීත සාරදා හිතං දේව මනුස්සානං යං නමස්සන්ති ගෝතමං විද්‍යාචරණ මහන්තං වීත සාරදං විද්‍යාචරණ සං
සම්පන්නං බුද්ධං වන්දාමි ගෝතමං වන්දාමි චේතියං සබ්බං සබ්බඨානි සුපා සාරීරික ධාතු මහා බුද්ධ රූපං සකලං සදා මහියංගනං නාගදීපං කල්යාණං පදලාංචනං දිවාගුහං දීග චේතියංච මුතිංගනං තිස්ස මහා විහාරංච බෝධින් මරිච වට්ටියං ස්වර්ණමාලී මහා තුපාරාම බයාගිරින් ජේතවනම් සේලචේතින් තථාකාචරගාමකං ඒතේ සෝල සට්ඨාන අහං වන්දාමි සම්බදා යස්ස මූලේ නිසින්නව සබ්බාරි විජයං අකා පත්තෝ සබ්බං යුතං වන්දේතං බෝධිපාදපං ඉමේතේ මහා ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ සාදු සාදු සාදු. පින්නතුනි, අපි සරණ ගියපු අපගේ ශාස්ත්‍රෝන් වහන්සේ වුණු ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ගුණ අනන්තයි අප්‍රමාණයි. අපි බුදුරජාණන් වහන්සේට කියනවා අසම කියලා. භාග්‍යවතුන් වහන්සේට අසම කියලා කියන්නේ මේ තුන් ලෝකේ වෙන කාටවත් සමාන නැති නිසා උන්වහන්සේට අසම කියනවා. ඒ වගේම පින්නතුනි උන්වහන්සේට අසම සම කියලා කියනවා. අසම සම කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ සමාන වෙන්නේ තවත් බුදුරජාණන් වහන්සේ නමකට පමණයි. ඒ නිසා අසම සම කියනවා. ඉතින් පින්නතුනි, ඒ බුදුරජාණන් වහන්සේගේ ගුණ මෙපමණයි කියලා සීමා කරන්න බෑ. අපේ ලංකාවේ මිහින්තලාවේ කළුදිය පොකුණ ගාව කාල බුද්ධ රක්කිත කියන මහරහතන් වහන්සේ බුදුගුණ දේශනාවක් කළා. ඒ බුදුගුණ දේශනාව ආරම්භ කළේ ඉර බැහැගෙන යන වෙලාවේ. ඒ කියන්නේ සවස් කාලේ. ඒ දේශනාව අවසන් වුණේ පසුවදා හිරු උදා වෙමින් පවතින වෙලාවේ. ඉතින් පසුවදා උදෑසන මේ දේශනාව බුදුගුණ දේශනාව අවසන් වුණ වෙලාවේ මුළු පළාතම දෙවනත් වෙලා යන විදියට සාදු නාදයක් ඇහුණා.
කවුරුත් බැලුව කවුද මේ සාදු කිව්වේ කියලා. බැලින්නම් අපේ රටේ රජතුමා. ඒ කාලේ අපේ රට පාලනය කළේ සද්ධාතිස්ස කියන රජතුමා. ඉතින් රහතන් වහන්සේ අහනවා මහරජතුමනි ඔබතුමා මේ දැන් දාවේ? අනේ නෑ ස්වාමීනි. ඊයේ සවස ඔබ වහන්සේ යම් වෙලාවක ධර්ම දේශනාව පටන් ගත්තද ඒ වෙලාවෙ කිව්ව මං ආවේ. මට මේ ඔබ වහන්සේ ගාවට එන්න මේ කිට්ටුවට එන්න ඉඩක් තිබ්බේ නෑ. අර එහා කොනේ අකුලේ ඉඳගෙන මං බණ ඇහුවා කිව්වා. අනේ ස්වාමීනි හිටගෙනම මං බණ ඇහුවා කිව්වා. ඒකට බලන්න රජතුමාගේ ශ්‍රද්ධාවේ තරම තුන්යම් රාත්‍රියක් රජතුමා හිටගෙන බණ අහලා. ඉතින් ඒ වෙලාවේ අහනවා ස්වාමීනි බුදු ගුණ එපමණද? දැන් රහතන් වහන්සේ එළි වෙනකම් බුදු ගුණනේ කිව්වේ. බුදු ගුණ එච්චරද කියලා ඇහුවා. අනේ නෑ මහරජතුමනි කිව් බුදු ගුණට වඩා නිකිව් බුදු ගුණ වැඩි කිව්වා. අනේ ස්වාමී උපමාවක් කියන්න කිව්වා. රහතන් වහන්සේ කියනවා ආකාශයේ පක්ෂියෙක් තටු සලාගෙන පිහාමගෙන යද්දී ඒ පක්ෂියාගේ තටු දෙකෙන් ආකාශයේ වැහෙන්නේ චුට්ටයිනේ. අහස වැහෙන්නේ ඊටාම චුට්ටයි. ඒ වගේ ඊටාම බුදුරජාණන් වහන්සේගේ ගුණ මහා ආකාශය තරන්නම් අර තටුව දෙකෙන් වැසුණු තරම් වගේ ඊටාම චුට්ටයි කව මම බුදු ගුණ කිව්වේ. නොකියු බුදු ගුණ වැඩි කිව්වා. අනේ ස්වාමීනි තව උපමාවක් කියන්නේ කිව්වා. මහා සාගරයට පින්නතුනි මහා සාගරයට ඉදිකටු සිදුරක් ඇල්ලුවොත් ඒ ඉදිකටු සිදුරෙන් ජලය යන්නේ ඊටාම සල්පයයි. මහා සාගරයේ ජලයම වැඩි. ස්වාමීනි මං බුදුරජාණන් වහන්සේ ගුණ මහා සාගරය නම් මහා සාගරයක් තරම් නම් මාර ඉදිකටු සිදුරෙන් පිටව යන ඊටාම සල්පයයි කිව්ව මං බුදු ගුණ කිව්වේ. නිකේව බුදු ගුණම වැඩි කිව්වා. අනේ ස්වාමීනි තව උපමාවක් කියන්නේ කිව්වා. විශාල කුඹුරක වී කරලක් පෙන්නවා වගේ කිව්වා. මම බුදු ගුණ කිව්වේ ඊටාම සල්පයයි කිව්වා. නොකියු බුදු ගුණම වැඩි කිව්වා. ඒතර අපි සරණ ගියපු අපගේ ශාස්ත්‍රඥ වහන්සේගේ ගුණ මෙපමණයි කියලා පින්නතුනි සීමා කරන්න බෑ. උන්වහන්සේගේ ගුණ වශයෙන් මෙනෙහි කිරීමට භාග්‍යවතුන් වහන්සේම අපිට ඉගැන්වුව ගුණ 9ක්. ඒ බුදු ගුණ 9ට අපි කියනවා නවාරහාදී බුදු ගුණ කියලා. ඒ නවාරහාදී බුදු ගුණ අතරින් පළවෙනිම ගුණය තමයි අපි කවුරුත් දන්න අරහං ගුණය. භාග්‍යවතුන් වහන්සේට අරහං කියලා කියන්නේ උන්වහන්සේ රාග, ද්වේෂ, මෝහ දුරු කළා. භාග්‍යවතුන් වහන්සේ විතරාගී, විත දෝෂී, විත මෝහී. ඊළඟට පිළිතුරු උන්වහන්සේ රහසින්වත් පවක් කළේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ රහසින්වත් පවක් කළේ නැහැ කියන්නේ උන්වහන්සේගේ හිතටවත් පාපේ සිතුවිල්ලක් එන්නේ නැහැ. ඊළඟට උන්වහන්සේ මේ දෙවි මිනිසුන්ගේ ආමිස පූජාවන් පිළිගන්න, ප්‍රතිපත්ති පූජාවන් පිළිගන්න භාග්‍යවතුන් වහන්සේ සුදුසුයි.
ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේට කියනවා අරහං කියලා. ඉතින් පින්නතුනි අපි අරහං ගුණය මේ විදිහට වන්දනා කරමු. මා කියවම කියන්න කවුරුත් හඬන වැළපෙන සැලෙන සිතේ දුක නැති වුණා හදන සසරක ගමන කෙලෙස් මුල් වෙනසුනා නිවන සැනසුම රැඳුන ලොවක යලි නොම රැඳුන අරහන්‍ය මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු අදින් ඒ බුදුන් වහන්සේ ඊළඟ ගුණය සම්මා සම්බුද්ධ. භාග්‍යවතුන් වහන්සේට සම්මා සම්බුද්ධ කියන්නේ උන්වහන්සේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය, ඒ කියන්නේ දුක්ඛාර්ය සත්‍ය, දුක්ඛ සමුදාය සත්‍ය, දුක්ඛ නිරෝධාර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාර්ය සත්‍ය කියන මේ සිව්සත් දහම අවබෝධ කරගත්තේ තමන් වහන්සේගේම නුවණින්. දැන් අපි ගත්තොත් පිළිතුරේ අපි කාටත් ගුරුවරු ඉන්නවද? නමුත් බුදුරජාණන් වහන්සේට ගුරුවරු නැහැ. උන්වහන්සේ සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් පෙරුම්දම් පුරලා අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරලා ඊටාම අමාරුවෙන් තමයි චතුරාර්ය සත්‍ය ධර්මය තමන් වහන්සේගේම නුවණින් අවබෝධ කරගත්තේ. ඒ නිසා පින්නතුනි අපි බුදුරජාණන් වහන්සේට කියනවා සම්මා සම්බුද්ධ කියලා. ඒ ගුණයක් මේ විදිහට වෙන්නේ අසානෙති යමාසුව සිතාගත හැකි වුණා පතාගෙන ආවිලස ලොවේ තතු ඇටහුණා ලබා සම්බුදු නුවණ අම්මා සදහම් දේශන සම්බුදුය මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු අදින් ඒ බුදුන් වහන්සේ ඊළඟ ගුණය විද්‍යාචරණ සම්පන්න. භාග්‍යවතුන් වහන්සේ පින්නතුනි මේ විද්‍යාව කියලා කියන්නේ අවබෝධයට, චරණ කියන්නේ හැසිරීමට. අවබෝධයට අනුව භාග්‍යවතුන් වහන්සේ හැසිරුණා. දැන් අපි ගත්තොත් බුදුරජාණන් වහන්සේගේ අවබෝධය මහා සාගරය වගේ පරක් පෙරක් නැහැ. දවසක් බුදුරජාණන් වහන්සේ සංඝයා පිරිවරාගෙන එක්ටේරියා වනයක් මැදින් වඩිනවා.
භාග්‍යවතුන් වහන්සේ වැටිච්ච ඇක්ටේරියා කොළ කිහිපයක් අතට අරගෙන සීහස්තයට අරගෙන සංඝයාගෙන් අහනවා පින්වත් මහණෙනි මේ ඇක්ටේරියා වනේ තියෙන කොළද විශාල මාගේ මේ සීහස්තයේ තියෙන කොළද විශාල කියලා. සංඝයා පිළිතුරු දෙනවා ස්වාමීනි ඔබ වහන්සේගේ සීහස්තයේ තියෙන කොළ ඊටාම චුට්ටයි. මේ ඇක්ටේරියා වනේම කොළ විශාලයි. ඉතින් බුදුරජාණන් වහන්සේ කියනවා මේ සංඝයාට පින්වත් මහණෙනි මාගේ අවබෝධය හරියට මේ ඇක්ටේරියා වනේ තියෙන කොළ වගේ කිව්වා. නමුත් මම ඔබලාට දේශනා කළ තියෙන මේ මාගේ සීහස්තයේ තියෙන කොළ වගේ ඊටාම ටිකයි කිව්වා. ඒ මොකද ඒ ටික විතරයි කිව්ව චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න උපකාරී වෙන්නේ. ඉතින් දැන් බුදුරජාණන් වහන්සේගේ ඒ තරම් උන්වහන්සේට දැන් සාරවත්ම කියන්නේ සියල්ල දන්නා කියන එකනේ. උන්වහන්සේ සියලු දේ දන්නවා. එනිසා උන්වහන්සේට සර්වඥතා ඥානය කියනවා. සියලු දේ දන්නා නුවණ. ඊළඟට අපි ගත්තොත් භාග්‍යවතුන් වහන්සේ නොයේ ඥානයන්ගෙන් යුක්තයි. උබ්බේ නිවාසානුස්සති ඥානය, චුතූපපාත ඥානය, ආසවක්ඛ්‍ය ඥානය, දස බල ඥාන, සිව්විසරද ඥාන ඔය ආදී වශයෙන් භාග්‍යවතුන් වහන්සේ නොයේ ඥානයන්ගෙන් යුක්තයි. ඉතින් ඒ නිසා අපි බුදුරජාණන් වහන්සේට කියනවා විද්‍යාචරණ සම්පන්න කියලා. ඒ ගුණයක් මෙහෙම වන්දිමු. සිතන විට සැනසීලා නිවන තුල නැවතිලා වඩින විට හිඳින විට සිත සමාහිත වෙලා හිරු මඩලසේ දිලෙන චරණ විඤ්ඤාණවන නනවත්‍ය මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු අදින් ඒ බුදුන් වහන්සේ. ඊළඟ ගුණය තමයි සුගත. භාග්‍යවතුන් වහන්සේට සුගත කියලා කියන්නේ පින්වතුනි උන්වහන්සේ සුන්දර නිවන් මඟ අවබෝධ කළා. සුන්දර නිවන් මඟ කියන්නේ පින්වතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගයට සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. ඉතින් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩම කරන්න තියෙන සීලය පුරුදු කරන්න තියෙන්නේ සීල, සමාධි, ප්‍රඥා වශයෙන්. ඉතින් පින්නතනි භාග්‍යවතුන් වහන්සේ මේ ආර්ය අෂ්ටාංග මාර්ගය අවබෝධ කරගෙන ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩම කළා. ඒ නිසා අපි උන්වහන්සේට කියනවා සුගත කියලා. මෙහෙම වන්දිමු. සොඳුරු ගමනක් වඩින සුපිපිසිය පත්ම වෙන දකින විට සිත් නිවෙන ලොවට සිසිලස හසදන නිවන් මඟ වඩින
සුන්දරයි මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු ඒ බුදුන් වහන්සේ ඊළඟ ගුණය ලෝක විදු. ලෝක කියලා කියන්නේ මේ ලෝකය. විදු කියන්නේ සම්පූර්ණයෙන්ම අවබෝධ කළා කියන එකයි. දැන් අපි ගත්තොත් භාග්‍යවතුන් වහන්සේ මේ අභ්‍යන්තර ලෝකයත් අවබෝධ කළා. අභ්‍යන්තර ලෝකය කියන්නේ මේ තමා තුල තියෙන ලෝකය. ඒ කියන්නේ මේ ආයතන ලෝක, ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස කියන මේවට කියනවා ලෝකය කියලා. ඉතින් මේවට කියනවා ආයතන ලෝක. උන්වහන්සේ අවබෝධ කළා. ඊළඟට පින්නතුනි පංච උපාදානස්කන්ධ ලෝක. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ ස්කන්ධ ලෝක. මේවත් බුදුරජාණන් වහන්සේ අවබෝධ කළා සම්පූර්ණයෙන්ම. ඊළඟට ධාතු ලෝක. පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු. ඉතින් මේ ධාතු ලෝකත් උන්වහන්සේ අවබෝධ කළා. මේවට කියනවා අභ්‍යන්තර ලෝක කියලා. ඒ විතරක් නෙවෙයි පින්නතුනි. උන්වහන්සේ බාහිර ලෝක, ඒ කියන්නේ මේ මනුස්ස ලෝකය සම්පූර්ණයෙන්ම අවබෝධ කළා. ඒ කියන්නේ මේ මනුස්ස ලෝකේ සියලු විස්තර බුදුරජාණන් වහන්සේ දන්නවා. ඒතර මේ මනුස්ස ලෝක විතරක් නෙවෙයි. දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක, ඊළඟ සතර අපාය, මේ සියලු ලෝක බුදුරජාණන් වහන්සේ සම්පූර්ණයෙන්ම අවබෝධ කරගත්ත නිසා උන්වහන්සේට කියනවා ලෝක විදු කියලා. අපි වන්දනා කරමු. නොදෙන තම ලෝක විදින කරදරණේක සිඳිනු බැරි දුක සෝක ලෝ සතුන් දුටුසේක ලෝක දුක හඳුනගෙන ලෝකයෙන් නිතෙරවුන ලෝක විදු මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු අමින් ඒ බුදුන් වහන්සේ ඊළඟ ගුණය තමයි අනුත්තර පුරිස ධම්ම සාරති. අනුත්තර පුරිස ධම්ම සාරති කියන්නේ භාග්‍යවතුන් වහන්සේ දමනය කරන්න අමාරු අකීකරු දෙවි මිනිසුන් දමනය කළා. දැන් අපිට මතක් වෙනවා නාලාගිරි. නාලාගිරි හස්ති රාජයාට රාකල 16ක් රෝල භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරියට එව්වා. භාග්‍යවතුන් වහන්සේ නාලාගිරි හස්තියගේ කුම්භස්තලයට අත දෙවුවා විතරයි දමනය වුණා. ඊළඟට ආලෝක යක්ෂයා භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරියේ දමනය වුණා. මේ විදිහට සැඩ පරුසාය ඒ වගේම කියනොතනි මහා ප්‍රඥාවන්තයි කියාගෙන හිටපු අය ඒ සියලු දෙනා දමනය කළා බුදුරජාණන් වහන්සේ විසින්. ඉතින් ලෝක සත්‍ය දෙවි මිනිසුන් දසදහස්
සංඛ්‍යාත ලක්ෂ ප්‍රකෝටි සංඛ්‍යාත විශාල පිරිසක් බුදුරජාණන් වහන්සේගේ ඉදිරියේ දමන දැන් රාගයෙන් මත් වෙලා හිටපු අය, දේශයෙන් මත් වෙලා හිටපු අය, මෝහයෙන් මත් වෙලා හිටපු අය භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරියේ උන්වහන්සේගෙන් බණ අහලා දමනය වුණා. දැන් බුදුරජාණන් වහන්සේ මේ සත්‍යයෝ පින්නතුනි ක්‍රම තුනකින් දමනය කරනවා. එරදි ප්‍රාතිහාර පාලා දමනය කරනවා. ඊළඟට ආදේශනා ප්‍රාතිහාරය පාලා. ආදේශනා ප්‍රාතිහාරය කියන්නේ මේ සත්‍යයන්ගේ මිනිසුන්ගේ හිත් දැකලා බුදුරජාණන් වහන්සේ ධර්මීය දේශනා කරනවා. ඒකට කියනවා ආදේශනා ප්‍රාතිහාරය. ඊළඟට අනුශාසනා ප්‍රාතිහාරය උන්වහන්සේ නොඑක් විදිහට මේ ධර්මීය දේශනා කළා. ඉතින් බලන්න කල්පනා කරලා බැලුවට පස්සේ පින්නතුනි එදා බුදුරජාණන් වහන්සේ දඹදිව තලයේ වැඩ ඉනකොට මේ චතුරාර්ය සත්‍ය දේශනා කරගෙන යද්දී රන් තැටියේ ආහාර අනුභව කර හිටපු මේ තරුණ අය මහා සැප සම්පත් විඳපු අය චතුරාර්ය සත්‍ය අහපු ගමන් අනේ අපි මේ කාම භෝගී ජීවිතේට ඇලිලා වැඩක් නැහැ කියලා අරව පැත්තකට දාලා මේ බුදු සසුනේ පැවිදි වෙලා පාත්‍රයක් අතට අරගෙන ගෙපලි වලින් පිරිසිදා වඩමින් ශාසන බ්‍රහ්මචර්යාවේ හැසිරෙනවා. ඊළඟට පිළිතුරු දැන් භාග්‍යවතුන් වහන්සේ කාලේ සමහර සිටුවරුන්ට සීත කාලෙට වෙනම මාලිගා තිබ්බා. ග්‍රීස්ම කාලෙට මේ වගේ වෙනම මාලිගා. සරත් කාලෙට වෙනම මාලිගා. ඉච්ඡර සැප විඳපු අය භාග්‍යවතුන් වහන්සේගෙන් බණ අහලා ඒව අත්හැරියා. බුදු සසුනේ පැවිදි වුණා. පැවිදි වෙලා පිදුරු ගෙවල් වලට ගියා වාසයට. ගිරි ගුහාවලට ගියා වාසයට. ඊළඟට පින්නතුනි රත්තරන් මිරි වැඩි සංගලවල් දාපු අය බණ අහලා පැවිදි වුණා. නොඑක් රාජ බුදුන් අනුභව කර හිටපු අය අනේ මේ වැඩක් නෑ. අපි මේ සසර දුකින් නිදහස් වෙන්න ඕන කියලා භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරියේ පැවිදි වුණා. ඉතින් මේ භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනා ප්‍රාතිහාර්ය පින්නතුනි අදට උනත් පින්නතුනි අපි රාගයෙන් වෙලිච්ච ලෝකේ රාගයෙන් නිදහස් වෙන මහන්සි වෙන නම් මහන්සි වෙන්නේ භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනාව නිසා. ද්වේෂයෙන් වෙලිච්ච ලෝකේ අපි දේශයෙන් නිදහස් වෙන මහන්සි වෙනවා නම් මහන්සි වෙන්නේ භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනාව නිසා පින්නතුනි. මෝඩකමින් වෙලිච්ච ලෝකේ මුලාවට පත්වීමෙන් නිදහස් වෙන්න අපි මහන්සි වෙන්නේ භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනාව නිසා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ විදිහට සත්‍යය දමනය කළා. ඒ නිසා අපි උන්වහන්සේට කියනවා අනුත්තර පුරිස ධම්ම සාරති කියලා. මෙහෙම වඳිමු. අකීකරු දෙවි මිනිස් හානොෙක් සැඩ පිරිස් සමිඳු සෙවණට පැමිණ සදා දමනය වුණා. අනුත්තර පුරිස ධම්ම සාරති ගුණෙන් යුතු තෙදවත්ය මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු වඳින් ඒ බුදුන් වහන්සේ. ඊළඟ ගුණය තමයි සත්තා දේව
මනුස්සානං සත්තා දේව මනුස්සානං කියන්නේ පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ මිනිස්යන්ගේ විතරක් ගුරුවරයා නෙවෙයි දෙවියන්ගේ ගුරුවරයා භාග්‍යවතුන් වහන්සේ මිනිස්යන්ගේ ගුරුවරයා දෙවියන්ගේ ශාස්ත්‍රඥ වහන්සේ මිනිස්යන්ගේ එකම ශාස්ත්‍රඥ වහන්සේ භාග්‍යවතුන් වහන්සේ නිසා උන්වහන්සේට කියනවා සත්තා දේව මනුස්සානං කියලා. මෙහෙම වඳිමු. ලෝවේ භව දුක්ඛ නිවන විවේකය ඇති කරන දෙව් මිනිස් සතුන් වෙත අමාසුව පතුරුවන නමින් සත්තා දේව මනුස්සානං සේක කාරුණික මගේ පියාණන් වහන්සේ සාදු සාදු අදින් ඒ බුදුන් වහන්සේ ඊළඟ ගුණය බුද්ධ බුද්ධ කියන්නේ පින්නතුනි බුදුරජාණන් වහන්සේ යම් ධර්මයක් අවබෝධ කරගත්තද ඒ සියලු ධර්මය දෙව් මිනිසුන්ගේ හිතසුව පිණිස දේශනා කළා. ඊටාම පැහැදිලි ලෙස චතුරාර්ය සත්‍ය භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු නිසා උන්වහන්සේට බුද්ධ කියනවා. මෙහෙම වඳිමු. රකින්නට ගුණ දහම් කරන්නට සිත පහන් නිවන්නට බවගිමන් දෙසූ සදහම් නිවන් බුද්ධ යන ගුණින් යුතු මහා නුවණින් යුතු නනවත්ය මගේ බුදු පියාණන් වහන්සේ සාදු සාදු අදින් ඒ බුදුන් වහන්සේ ඊළඟ ගුණය තමයි භගවා පින්නතුනි භාග්‍යවතුන් වහන්සේට භගවා කියලා කියන්නේ මේ සියලු ගුණයන් දරා ගන්න උන්වහන්සේ භාග්‍යවන්තයි. උන්වහන්සේ සුදුසුයි. ඒ නිසා උන්වහන්සේට භගවා කියනවා. කාරුණික හදින් යුතු සීල ගුණ කඳින් යුතු සමාහිත සිතින් යුතු මහා නුවණකින් යුතු සියලු බුදු ගුණ දරන නිවන් සුවයම සදන භගවත්ය මගේ බුදු පියාණන්
බුදුන් වහන්සේ සාදු සාදු. මේ විදිහටත් අපි බුදු ගුණ කියමින් වඳිමු. බුදු සමිඳුගේ නිතින් ගලා කරුණාදහර ඇවිල ගිය සිත් සතන් නිවී සැනසී ගියා. එකම බණ පදයෙනුත් ගලා නැන රැස් දහර අඳුරු ජීවිත පුරා එළිය විහිදී ගියා. දුකී පැල්පතේ හෝ බඹුණු සිටු කුලේ හෝ දුකින් මුදවා ගන්නට බොහෝ දුර වඩිනවා. මහවැස්සේ තෙමෙනවා. හිරු රැසින් දැවෙනවා. කුසගිනිද දැනෙනවා. බුදු සමිඳු අඩිනවා. මිහිරි බණ දෙසන විට අම්මා ගඟ ගලනවා. කන් යොමාසන විට සිත සෝක නිවෙනවා. ගුණ නුවණ වැඩෙන විට සසර දුක ගෙවෙනවා. බුදු ගුණය සිතන විට නිවන් සුව දැනෙනවා. වඩින විට පිඬු සිකා නෙත් කැලුන් බිම යොමා බෙදන්නට දන් පිලක් අනේ මට බැරි වුණා. සිරිපතුල් වෙහෙසුණා. අප ගැනම සොය සොයා පිරිනිවි වැටිසේක. මගේ සම්බුදු පියා බුදු නිතින් බලාලොව සැනසීම ලබා දුන්. බුදු නිතින් බලාලොව සිතේ දුක නිවා දුන්. බුදු මුවින් ගලා මිහිරි දම් අමාදුන්. බුදු ගුණෙන් සදා සිත
සදාසිතින් සැනසීම ලබා දුන් බුදු සරණ යමු අපිත් පිළිසරණ සදා දුන් හිරුදාවනු මිසක අඳුර එන්නට එපා දෙපා පැටලුන විටක බිම වැටෙන්නට එපා ජීවිතය කිසි දිනක නොමග යන්නට එපා බුදු සමිඳු නැති ලොවක කිසි දෙයක් මට එපා දුක මගේ නැති වෙලා වැරදි දේ දුරු වෙලා සුපිපි කුසුමක් ලෙසේ ලොව සුවඳ කෙරේවා තණ්හාව දුරු වෙලා දුක මගේ නැති වෙලා සදාකාලික නිවන් සුව ලැබේවා සදාකාලික නිවන් සුව ලැබේවා සදාකාලික නිවන් සුව ලැබේවා සාදු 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 පින්නතුනි ඊතාම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් සූදානම් කරගත්තු මේ සියලු පූජාවන් එවාගෙම මේ පහන් ආලෝක මේ විදුලි ආලෝක සේරජානන් වහන්සේ වටා තිබෙන මේ සුවඳ මල් මේ සියලු පූජාවන් අපි මෙතෙක් වෙලා බුදුරජාණන් වහන්සේගේ ගුණ අපිට පුළුවන් විදියට අපි සත්‍යයනා කළා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ ගුණ අනන්තයි අප්‍රමාණයි. ඒ අනන්ත අප්‍රමාණ ගුණයන් උදෙසා මේ සියලු පූජාවන් පූජා කරමි පූජා වේවා පූජාම වෙත්වා කියන අදහසින් කියනවා කිව්වම ඒ භාග්‍යවන්තෝ අරහතෝ ගෞතම නම් අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒකාන්ත වශයෙන්ම රාග ද්වේෂ මෝහ දුරු කළසේක විතරාගී වූසේක විත දෝෂී වූසේක විත මොහී වූසේක සියලු අකුසල ධර්මයන්
සියලු කුසල ධර්මයන් උපදවා ගස්සේක සියලු දුක් නිවාලන අමා මහ නිවන සාක්ෂාත් කළසේක බුදුරජාණන් වහන්සේ දස බල ඥානයන්ගෙන් සමන්විත වනසේක සිව් විසරද ඥානයන්ගෙන් සමන්විත වනසේක මහා කරුණා සමාපatti ඥානයෙන් සමන්විත වනසේක අනන්ත බුද්ධ ඥානයන්ගෙන් සමන්විත වනසේක බුදුරජාණන් වහන්සේ අනන්ත සිල්ලතිසේක අනන්ත සමාධියතිසේක අනන්ත ප්‍රඥායතිසේක අනන්ත විමුක්තියතිසේක අනන්ත විමුක්ති ඥාන දර්ශනයතිසේක මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණතාවෝ ඒ භාග්‍යවත්ෝ අරහතෝ බුදුරජාණන් වහන්සේ උදෙසා අප විසින් ඉතා ශ්‍රද්ධාවෙන් යුතුව පිළියෙල කරන ලද මේ පබලන පහන් ආලෝක මේ පබලන විදුලි පුපුලු පූජා කරමි පූජා වේවා මේ සුපිපුන සුවඳ මල් පූජා කරමි පූජා වේවා මේ පැතිර ගිය සුවඳ දුම් පූජා කරමි පූජා වේවා මේ සිසිල් පැන් උණු පැන් පූජා කරමි පූජා වේවා මේ මිහිරි අස්තපාන පූජා කරමි පූජා වේවා මේ සියලු පූජාවන් සාදර ගෞරවයෙන්
හද පිරි ශ්‍රද්ධාවෙන් බුදුරජාණන් වහන්සේ උදෙසා පූජා කරමි පූජා වේවා මේ සියලු පූජාවන් මේ උතුම් සරජානන් වහන්සේ උදෙසා මනහර කංචුකයද සමගින් සාදර ගෞරවයෙන් පූජා කරමි පූජා වේවා පූජා කරමි පූජා වේවා පූජා කරමි පූජාම වෙත්වා සාදු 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 කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමිච්ච සක්ඛෝ ජෝච සෝජෝච සෝජෝචස්ස මුදුවනති සංකුස්සකෝච සුපරෝච අපකිච්චෝච සල්ල උකවුත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අපගබ්බෝ කුලේසු අනනුගිත්තෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤෝ පරේ උපවති සුඛිනෝ ආකේමිනෝ හන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේකේති පාන භූතත්ති තසාවාතාවරාවා අනලසස දීගාවායේ මහන්තාවා මජ්ජිමාරස්ස කානුක දිට්ඨාවායේ වහද්දිට්ඨා යේච ධූරේ වසන්ති භූතාවා සම්භවේ සීවා සබ්බේ සත්තා භවන්තු නපරෝ පරං නිගුප්පේත ඥාති මඤ්ඤේත කත්තචිනං ව්‍යාරෝසනා පටිඝ සංඥා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමිති මාතා යතානියං පුත්තං ආයුසායේක පුත්ත මනුරක් එවං පිසබ්බ භූතේසු මාන සම්භාවේ අපරි මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවේ අපරි උද්ධං අදෝච තිරියං ච අසංබාධං අවේරං චරං නිසින්නෝ සයානෝ ආයාවතස්ස විගත මිද්දෝ ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං දිට්ඨිංච අනුක ගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනේය නහි ජාතු ගබ්බසේයං පුනරේති ඒතේන සච්චේන සුවත්ති හෝතු මේ සත්‍යානුභාවයි සැමට සිද්දේවා
රෝගෝ විනාශතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භවතු සබ්බ මංගලං රක්칸තු සබ්බ